වෙඩින් එකකට සූදානම් වෙන බ්‍රයිඩ් ඇන්ඩ් ග්‍රූම් කෙනෙක් නම් ඔයා. ඔයාට මොනවද කරන්න ඕන ට්‍රීට්මන්ට් ෂෙඩියුල් එක? ඔයා මොනවද කරන්න ඕනේ ෆේෂල් වර්ග? ඔයා හමට මොනවද කරන්න ඕනේ, කොණ්ඩෙට මොනවද කරන්න? අපි පහුගිය කාලේ පුරාම අපි ගාවට ආපු කස්ටමර්ස්ලා නැත්තම් ක්ලයන්ට්ලව අපි ඇනලයිස් කරලා බැලුවාම අපිට ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්න සහ ඒගොල්ලන්ට විශේෂයෙන්ම වෙඩින් එක දවසට ප්‍රිපෙයාර් වෙන දේවලුත් එක්ක අපි ට්‍රීට්මන්ට් ෂෙඩියුල් ප්ලෑන් එකක් ඩොක්ටර් එල්ජේ කොස්මෙටික්ස් එකෙන් ඇරේන්ජ් කරලා තියෙනවා. හැබැයි මේක වීඩියෝ එකක් ඇතුලේ කතා කරනවට වඩා කස්ටමයිස් කරපු ට්‍රීට්මන්ට් ෂෙඩියුල් එකක්. ඉතින් ඔයාටත් ඔයාගේ වෙඩින් එකට සූදානම් වෙන සහ වෙඩින් එක ළඟ කෙනෙක් නම් ඔයාටත් පුළුවන් අපිත් එක්ක කන්ටැක්ට් කරලා අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ ට්‍රීට්මන්ට් ෂෙඩියුල් එක ඔයාටත් අත්විඳින්න.